කරට කර එක හා සාපේක්ෂව performance එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන device දෙකක් තමයි මේ device දෙකම. Samsung Galaxy A05s 4G device එකත් එක්ක xiaomi redmi 12 4G smartphone එක. කතා කරමු ප්‍රධානම specs විදියට smartphone දෙකේම අපිට design එක පැත්තෙන් කතා කරද්දී බලා ගන්න හම්බ වෙන smartphone එකේම තියෙන camera setup එක. camera setup එක smartphone දෙකටම triple camera setup එකක් තමයි smartphone දෙකටම ලැබෙන්නේ. ඉතින් ඔයාලට උපරිම කෙටියෙන් කතා කරනවා. ඒ වගේම තමයි flash light එක. build up එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට plastic build up එකක් තමයි A05s smartphone එකට ලැබෙන්නේ. plastic frame එකක් සහ plastic back setup එකක් විදියට. එතකොට glass back side එකක් සහ plastic frame එකක් තමයි මෙන්න මේ redmi 12 smartphone එකට ඔයාලට design එක පැත්තෙන් අන්තර්ගත වෙන්නේ. සහ ස්මාර්ට්ෆෝන් දෙකේම බර ග්‍රෑම් 195ක් ග්‍රෑම් 198ක වගේ වෙන යුක්ත බරක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන්නේ. මේවත් එක්ක ෆ්‍රේම් thickness අගේ වාට මිලිමීටර්ස් 8.8ක ෆ්‍රේම් thickness අගිය A05s ස්මාර්ට්ෆෝන් එකට. එතකොට මිලිමීටර්ස් 8.2ක වගේ ෆ්‍රේම් thickness අගයක් තමයි Redmi 12 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. SIM එක ඉතින් SIM එක පැත්තෙන් සඳහන් කරද්දී වාට dedicated slot එකක් හම්බ වෙනවා A05s ස්මාර්ට්ෆෝන් එකට. SD card එක සහිතව SIM දෙකක් භාවිත කරන්න පුළුවන්. SD card එක ස්මාර්ට්ෆෝන් දෙකම 1TB පුළුවන්. ඔයාට hybrid dual sim slot එකක් තමයි Redmi 12 smartphone එක ලැබෙන්නේ. SD card එක සහිතව SIM එකක් භාවිත කරන්න පුළුවන්කම තියෙන විදිහට. එතකොට speakers පැත්තෙන් ඔයාට single speaker එකක් තමයි smartphone දෙකම ලැබෙන්නේ. සහ headphone jack එකකුත් ලැබෙන විදිහට සාමාන්‍ය දුරට IR blast එක Redmi 12 එකට. ඊට අමතරව IP53 dust and splash resistant පහසුකම තමයි ඔයාට Redmi 12 smartphone එකට ලැබෙන්නේ. කලර්ස් විදිහට කතා කරද්දී වාට මෙන්න මේ විදිහට තමයි කලර්ස් ටික බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි වාට Gen X, TRCSL සහ සිංගල් warranty එකක් ඇතුළු ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා. පහල කමෙන්ට් බොක්ස් එකේ වාට software දැනුවත් වෙන නම්බරය දාලා තියෙනවා. ඒ වගේම තමයි පරණ device එකට අලුත් device එකක් වුණත් ඉතින් වාට ගන්න පුළුවන්කම තියෙන විදිහට අවශ්‍ය details වාට දැනුවත් වෙන්න පුළුවන්. පහල කමෙන්ට් බොක්ස් එකේ වාට software දැනුවත් වෙන නම්බරය ඇඩ් කරලා තියෙනවා. පින් කරලා තියෙනවා. අවශ්‍ය නම් කතා කරන්න. ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී ඉන්ෆිනිටි කටවුට් එකේ සහිතව සෙල්ෆි ලොන්ච් එක වාට A05ss එකට. එතකොට පංචෝල් කටවුට් එක සහිතව ලොන්ච් එකක් තමයි වාට සෙල්ෆි කැමරාව Redmi 12 ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. මේවත් එක සයිස් එක සහ ක්වොලිටිය අඟල් 6.7 ඉන්චස් PLS LCD පැනල් එකක් තමයි A05s ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. අඟල් 6.79 ඉන්චස් IPS LCD පැනල් එකක් තමයි Redmi 12 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. device දෙකටම 90Hz support කරන screen refresh rate එකක් ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙනවා. මේවත් එක්ක screen brightness level එක වාට නිස් 450ක වගේ brightness quality එකක් තමයි A05s ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. එතකොට Redmi 12 ස්මාර්ට්ෆෝන් එකට නිස් 550ක වගේ brightness quality එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් device දෙකේම තියෙන screen to body ratio එක වාට 182.9ක වගේ screen to body ratio එකක් A05s එකට 185.1ක වගේ screen to body ratio එකක් තමයි Redmi 12 එකට ලැබෙන්නේ. මේවත් එක්ක pixel resolution ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන quality පැත්තෙන් resolution පැත්තෙන් වාට 1080x2400 කියන pixel range එකකින් සමන්විත display quality එකක් හම්බ වෙනවා A05s එකට. 1080x2460 කියන pixel range එකෙන් තමයි වාට මෙන්න මේ Redmi 12 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක pixel density එක වාට 393ක pixel density එකක් A05s එකට. එතකොට 396ක වගේ PPI density එකක් තමයි Redmi 12 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඩිස්ප්ලේ එකේ තියෙන quality එකත් එක්ක වාට වැඩිම range එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන device එක තමයි Redmi 12 එක. PLS එකට වඩා IPS එකේ තියෙන quality පැත්තෙන් වාට ඉදිරියම තියෙනවා කියන එක ගැන කොහොමත් හිතන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන display colors පැත්තෙන් වාට 60 මිලියන ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙනවා. අපි chipset එකත් එක්ක compare කරලා බලමු වාට හොඳම device එක කෝකද කියන එක පිළිබඳව. ඒ වගේම තමයි ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන display එක පැත්තෙන් වාට ලොකුවටම වරදක් කියන්න බෑ අපිට price එකත් එක්ක. එතකොට ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන RAM එක සහ ROM එක වාට 4GB සහ 6GB RAM එකක් ලැබෙනවා A05s ස්මාර්ට්ෆෝන් එකට. 4GB 6GB සහ 8GB RAM එකකින් වාට මෙන්න මේ Redmi 12 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා 8GB RAM max capacity එකක් විදිහට. ROM එක වාට 64GB සහ 128GB ROM එකක් හම්බ වෙනවා A05s එකට. එතකොට 128GB 256 වලින් තමයි වාට Redmi 12 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ස්මාර්ට්ෆෝන් දෙකම SD කාඩ් එකක් භාවිත කරන්න පුළුවන් 1TB දක්වා extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට. සහ device දෙකටම virtual RAM එකක් හම්බ වෙනවා. ගන්න RAM management එකත් එක්ක වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා Redmi 12 එකේ. ඉතින් A05s එකට හම්බ වෙනවා 4GB virtual RAM එකක් සහ Redmi 12 එකට 5GB දක්වාද virtual RAM එකකින් add වීමකින් සහිතව ඉතින් ඔයා ගන්න RAM management එකත් එක්ක ඒක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන platform OS එක පැත්තෙන් සඳහන් කරද්දී වාට Android 13 base. ඉතින් ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම Android 14 වගේ software වලට change වීමකින් සහිතව
device දෙකේම තියෙන chipset එක පැත්තෙන් SoC එක පැත්තෙන් සඳහන් කරද්දී Qualcomm Snapdragon 680 4G 6 nanometers වලින් support කරන processor එක තමයි ඔයාට A05s එකට එන්නේ. එතකොට MediaTek Helio G88 12 nanometers වලින් support කරන ගේමින් processor එක තමයි ඔයාට මේ device එකට ලැබෙන්නේ. ඊට අමතරව Core 8කින් smartphone දෙකනම CPU එක ලැබෙන අතර max clock speed එක ඔයාට MHz 2400 speed එකක් හම්බ වෙනවා A05s එකට. MHz 2000ක වගේ speed එකක් තමයි Redmi 12 smartphone එකට ලැබෙන්නේ. මේවත් එක්ක graphic version එක ඔයාට Adreno 610 graphic version එක A05s එකට Mali G52MC2 කියන graphic version එක තමයි Redmi 12 එකට හම්බ වෙන්නේ. මේවත් එක්ක hardware පැත්තෙන් ඔයාලට කතා කරද්දී අපිට display එකේ තියෙන quality sharpness බව පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට ලොකු වෙනසක් smartphone එක පැත්තෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් හම්බ වෙන්නේ නැහැ. කොහොම නමුත් ඔයාලට IPS එකට වඩා PLS එකේ තියෙන sharpness බව ඔයාලට පොඩ්ඩක් අඩු ගතියකින් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඒක ලොකු වෙනසක් හම්බ වෙන්නේ නැහැ. මොකද ඔයාලට එක හා quality එක smartphone දෙකේම බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍ය විදිහට ඔයාලට සංසන්දනය කරද්දී. ඉතින් කලර්ස් පැත්තෙන් 16 මිලියන් ස්මාර්ට්ෆෝන් දෙකක් ලැබෙනවා. ඒ වගේම තමයි රිෆ්‍රෙෂ් රේට් එක හම්බ වෙනවා. සාපේක්ෂව එක හා ක්වොලිටි එකක් විදිහට අපිට රෙසොලූෂන් පැත්තෙන් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට ඒක PPI ඩෙන්සිටි පැත්තෙන් චූටි වෙනස් වීමකින් සහිතව කැමරාවේ තියෙන ක්ලියර් එක කැමරාවේ තියෙන ක්වොලිටිය පික්චර්ස් ක්වොලිටිය පැත්තෙන් වීඩියෝ ක්වොලිටි පැත්තෙන් ඔයාලට සාපේක්ෂව Redmi 12 ස්මාර්ට්ෆෝන් එක A05s එකට වඩා ටිකක් ඉදිරියෙන්ම තියෙනවා නේද කියන ගණනට මෙතනින් යම් තාක් දුරට අදහසක් ගන්න පුළුවන්කම තියෙනවා. ක්වොලිටි පැත්තෙන් ඔයාලට ලොකුවටම බලනවා නම් ඒ වගේම තමයි performance පැත්තෙන් අපිට එහෙම නැත්නම් සිස්ටම් භාවිතා කරද්දී app භාවිතා කරද්දී multitasking භාවිතා කරද්දී A05s ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chipset එක powerful නේද කියන ගැනවට මෙතනින් අදහසක් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ වැඩිම ස්පීඩ් එකක් සහිතව multitasking වගේ භාවිතා කරද්දී වැඩිම රන් කරන්න පුළුවන්කම තියෙන processor එක තමයි A05s ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ Redmi 12 එකත් එක්ක සාපේක්ෂව සංසන්දනය කරද්දී. එතකොට ගේමින් පැත්තෙන් කතා කරද්දී වාට Redmi 12 එක ඉදිරියෙන් වෙනවා. මොකද ගේමින් chipset එකක් සහිත වෙන processor එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඒක ලොකු වෙනසක් වෙන්නේ නැහැ. Snapdragon chipset එකත් වාට කරට කරවාට performance එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන ගේමින් පැත්තෙන් කතා කරද්දී ලොකු වෙනසක් හම්බ වෙන්නේ නැහැ. A05s එකත් සමානව performance එකක් අපිට ගේමින් පැත්තෙන් වාට හම්බ වෙනවා Redmi 12 එකත් එක්ක සාපේක්ෂව ගලපද්දී. battery use එක පැත්තෙන් battery life එක පැත්තෙන් ස්මාර්ට්ෆෝන් දෙකම සාපේක්ෂව හොඳ battery capacity එකක් හම්බ වෙනවා. නමුත් වාට battery charging speed පැත්තෙන් වාට A05s එක පොඩ්ඩක් ඉදිරියෙන් යනවා Redmi 12 එකත් එක්ක බලද්දී. connectivity පැත්තෙන් කතා කරද්දී data speed එක data transmission පැත්තෙන් කතා කරද්දී වාට ස්මාර්ට්ෆෝන් දෙකෙන් ස්මාර්ට්ෆෝන් දෙක පැත්තෙන් අපිට A05s එක පොඩ්ඩක් ඉදිරියෙන් යනවා. ඒ Redmi 12 එකට වඩා වැඩිම data speed එක පැත්තෙන් සංසන්දනය කරද්දී ඒක ලොකු විදියටම අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් හම්බ වෙන්නේ නැහැ. single core සහ multi core එක වාට average මට්ටමට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ විදිහට මේවත් එක අන්ටුරු benchmark පැත්තෙන් වාට වැඩිම rating එකක් හම්බ වෙන්නේ Samsung Galaxy A05s ස්මාර්ට්ෆෝන් එකට නේද කියන ගැනවට benchmark score එක පැත්තෙන් අපිට වැඩිම rating එකක් හම්බ වෙන්නේ මෙන්න මේ device එක නේද කියන ගැනවට මෙතනින් idea එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට ඒක ලොකු වෙනසක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කමක් නැහැ. ස්මාර්ට්ෆෝන් දෙකේම price එක එක්ක බලද්දී කොහොම නමුත් ඔයාලට වැඩිම score එකක් හම්බ වෙන්නේ Samsung Galaxy A05s ස්මාර්ට්ෆෝන් එකට නේද කියන ගැන idea එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට මේවත් එක camera setup එක ස්මාර්ට්ෆෝන් දෙකේම triple camera lenses දෙකක් හම්බ වෙනවා. ප්‍රධාන lens එක වට megapixel 50ක lenses දෙකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන්නේ. aperture f1.8 වලින් wide lens එකක් ස්මාර්ට්ෆෝන් දෙකටම සහ අනිත් lens දෙක වට megapixel දෙකක aperture f2.0 macro lens එකක් A05s එකට. එතකොට megapixel දෙකක aperture f2.0 depth lens එකක්ද ඇතුළත් megapixel 8ක aperture f2.2 ultra wide lens එකක් සහ megapixel දෙකක aperture f2.4 macro lens එකක් වාට Redmi 12 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක්ක ස්මාර්ට්ෆෝන් දෙකේ තියෙන සාපේක්ෂව ෆීචර්ස් පැත්තෙන් කතා කරද්දී වාට මෙන්න මේ වගේ ෆීචර්ස් ටිකක් ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙනවා. panorama පහසුකම, AIC detection පහසුකම, pro mode එක, night mode එක, portrait mode එක, auto focus පහසුකම, face detection පහසුකම, ISO setting, scene mode එක, touch focus, wide balance settings සහ ඉතින් වාට timeless පහ ඉතින් වාට continuous and shooting mode එක වගේ features ද ස්මාර්ට්ෆෝන් දෙකටම ඇතුළත්ව. ඉතින් මේවත් එක්ක වාට වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් කතා කරද්දී වාට 1080p 60fps දක්වා වීඩියෝ ක්වොලිටියක් Samsung Galaxy A05s ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමක් තමයි Redmi 12 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. selfie camera ඔයාට megapixel 13ක lens එකක් A05s එකට megapixel 8ක වගේ lens එකක් හම්බ වෙනවා Redmi 12 එකට. මේවත් එක වීඩියෝ පහසුකම් පැත්තෙන් ඔයාට 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමකින් සමන්විතව. ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන security පැත්තෙන් කතා කරද්දී ඔයාට ස්මාර්ට්ෆෝන් දෙකටම side mounted fingerprint scanner එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ. සහ NFC ද ඇතුළත්ව
ඇක්සලෝමීටර් එක සහ ප්‍රොක්සිමිටි වගේ සෙන්සර්ස් වලින් වාට Red A05s එකට, එතකොට ඇක්සලෝමීටර් එක කම්පාස් වගේ සෙන්සර්ස් වලින් වාට Redmi 12 එකට, මේවත් එක්ක ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන බැටරි කැපැසිටි එක. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනා. ඉතින් වාට මිලියම්පියර් 5000 බැටරි කැපැසිටි එකක් ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙනවා. ඊට අමතරව charging speed පැත්තෙන් වාට 25 watt fast charging තමයි A05s ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඒ වගේම තමයි 18 watt fast charging තමයි Redmi 12 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් මගේ යාළුවෝ ඔයාට පහල කමෙන්ට් බොක්ස් එකේ shop එක දැනුවත් කරන contact number එකෙන් ඔයාට වැඩිදුර විස්තර ගන්න පුළුවන්. ඔයා කොහොමද ෆෝන් එකක් මිලදී ගන්න කොහොමද කියන එක පිළිබඳව ඔයාට වගකීමක් ඇතුව TRCSL Gen X සහ සිංගල් warranty එකක් ඇතුව ඔයාට ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න අවශ්‍යතාවය තියෙනවා. අනිවාර්යයෙන්ම කතා කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. මේ වගේම තවත් සුපිරිම ෆෝන් රිවිව් එකකින් ඉතින් පොඩි මුස්සන් නැදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.